මංචයට වඩින්නට කට්ටිය ඉඩ පිරිස ලබා දෙන්නට ඒ කටයුතු ගෞරවයෙන් සිදු කරගන්නට හැම දෙනාගේම ශක්තිය ධෛර්ය වාසනාව අපිට ලබා දෙන්න. මේ. පාසල දුවා දරුවන්ට කරන දැනුවත් කිරීම ඔය ඉන්න ස්ථානයේ ඉඳගෙන මේ පිරිස අතරේ ඒ කට්ටිය නැගිටලා ගියාම ඔය ඇත්තෝ හිමින් මේ ස්ථානයෙන් පිට වෙලා යන්න. ගෞරවනීය හාමුදුරුවන් වහන්සේගේ ආපසු වැඩ ගැනීම දැන් ගෞරවනීය ප්‍රවේශ සිදු වෙන වෙලාව. සෑහි සෑහි. දැන් යන්න. අනේ පොඩ්ඩක් ඉඩ දෙන්න. පොඩ්ඩක් ඉඩ දෙන්න. පොඩ්ඩක් ඉඩ දෙන්න, පොඩ්ඩක් ඉඩ දෙන්න. පොඩ්ඩක් ඉඩ දෙන්න. සාදු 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 සාදු. ගිම්බල වෙනවද? සාදු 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 සාදු. සාදු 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 සාදු. සාදු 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 සාදු. සියලුම දෙනාට ප්‍රධාන ගේට්ටුව අසලට පැමිණෙන විදිහට අපි දැනුවත් කිරීම කරනවා. අද දින අපේ පොඩ අයි වෙන්න, අයි වෙන්න. සියලුම දෙනා ප්‍රධාන ප්‍රවේශ දොරටුව අසලට පැමිණෙන්න. ඒ වගේම තමයි උරගල මධ්‍ය මහා විද්‍යාලය සියලු දෙනාටම ඔය අයින් වෙන්න, අයින් වෙන්න. ආපහු නිවෙස් වලට යන්න නැතුව ඔහොමම විද්‍යාලයේ රැඳී සිටින්න කියලා ආචාර්ය මණ්ඩල ඔබතුමා දැනුම් දෙනවා..